අද අපි හදන්න යන්නේ පීට්සා එකක්. ඉස්සෙල්ලා අපි පීට්සා ඩෝ එක අනන්න ඕන. පැයක් එකහමාරක් විතර තියන්න ඕන අනලා ඉවර වෙලා ප්‍රූෆ් වෙන්න. ඒ කියන්නේ පිපෙන්න. ඒ නිසා ඉස්සෙල්ලාම අපි ඒක කරලා ඉමු. ඒ අතරදී අපි ටොපින්ග්ස් ටික හදාගමු. මෙතන පාම් පිටි තියෙනවා කප්ස් 5ක්. මගේ කප් මෙෂර් එකකින් කප්ස් අරන් තියෙන්නේ. උණු වතුර, ලාවට උණු වතුර, උතුරන වතුර නෙමෙයි, lukewarm water. lukewarm water කියන්නේ සාමාන්‍යයෙන් එක්ක උතුරන වතුර එක මෙෂර් එකකට නිකන් වතුර සීතල ඇල් වතුර දෙකක්. ඊස්ට් ඕනේ. active yeast. මේවා පැකට්ස් තියෙනවා ගන්න සුපර් මාකට් වල. සීනි ටිකක් ඕනේ, ලුණු, තෙල්, මං ඔලිව් ඔයිල් පාවිච්චි කරනවා. මේක මෙතන තියෙන්නේ රෝස්මරි, ඩ්‍රයි රෝස්මරි. හරි, අපි බලමු හදන විදිය. දැන් මෙතන පිටි කෝප්ප 5ක් හලලා තියෙන්නේ. හැම වෙලාවෙම පිටි හලලා ගන්න. මේ බෝල් එකට same cup measure කෝප්ප 2ක් lukewarm water cups 2ක් ගන්නවා. මේකේ මෙතනදී මම උතුරන වතුර ගන්න එපා කිව්වේ. උතුරන වතුරට ඊස්ට් දැම්මොත් ඊස්ට් එක ඇක්ටිවේට් වෙන්නේ නැහැ. ඊස්ට් මැරෙනවා. ඉතින් එතකොට එකකින් වැඩක් වෙන්නේ නැහැ. ඊට පස්සේ පිටි මෝලිය පිපෙන්නේ. සීනි මේස හැඳි 2ක්. ලුණු තේ හැඳි 2ක්. ඇතර ලුණු එක අපි ඩෝ එක මේ පිටි එකට දාගමු. සමහරක් වෙලාවට ඊස්ට් මික්ස් එකට ලුණු දැම්මොත් ඊස්ට් එක රයිස් වෙන්නේ නැහැ. ඉතින් මම පිටි එකට දාන්න. මේකට ඊස්ට් මේස හැඳි 2ක් දාන්න ඕන. මේස හැඳි, තේ හැඳි නෙමෙයි. ඒක අපි මේ වතුර එකට දාගමු. සාමාන්‍යයෙන් මේ එක පැකට් එකක් එක ටේබල් ස්පූන් එකක්. ඒ කියන්නේ ග්‍රෑම් 11ක් විතර තියෙනවා ඒකේ. මේස හැඳි 2ක්. මේක දාලා පොඩ්ඩක් කවලම් කරගන්න. මීට වැඩිය ලොකු බෝල් එකක් ගත්තොත් හොඳයි. මම ඇත්තට මේ අරන් තියෙන බෝල් එක මදි. මොකද ඊස්ට් එක පිපෙනකොට චුට්ටක් රයිස් වෙනවා. මේක මිනිත්තු 5ක් හෝ 10ක් තියන්න ඕන. එතකොට ඊස්ට් එක පිපෙයි. මම ඔයගලන්ට පෙන්නන්නම් ඊස්ට් එක පිපුණාම කොහොමද තියෙන්නේ කියලා. අපි මේක දැන් ටිකක් වෙලා තියෙනවා. දැන් ඔයගලන්ට පේනවා මේ ඊස්ට් එක රයිස් වෙලා තියෙන්නේ, ඇක්ටිවේට් වෙලා. මේ පෙන වගේ ඇවිල්ලා තියෙන එකයි. අපි මේක මේ පිටි එකට දාගමු. ඉස්සෙල්ලා හිමීට කලවම් කරගන්න. මේ ඩෝ එක ඒ තරම් හයිය තද ඩෝ එකක් වෙන්නේ නැහැ. පොඩ්ඩක් මෙලෙක්. ඒ නිසා බය වෙන්න එපා. ඒක මේ එක අහුවෙන්න විතරයි ඕනේ. හරි. දැන් අපි මේක ටිකක් අනාගත්තා. දැන් තෙල් ටික දාගමු. මේස හැඳි 2ක්. අතින් අනනකොට මේක ටිකක් වෙලා අනන්න ඕනේ. මිනිත්තු 10ක්වත් අඩු ගානේ අනන්න ඕන. ටිකක් අමාරුයි. ඩෝ හුක් එකක් එක්ක මික්ස් එකක් තියෙනවා නම් ප්‍රශ්නයක් නැහැ. ඒකේ දාලා මිනිත්තු 5ක් හෝ 6ක් වද්ද ගත්තා නම් ඇති. මේ විදිහට ඩෝ එකක් එයි ඔයගලන්ට. මම කිව්වේ තරම්ම තද නැහැ. ගොඩාක් දියාරුත් නැහැ. සාමාන්‍යයෙන් හැන්ඩල් කරන්න පුළුවන් සයිස් ඩෝ එකක්. මේක මේ විදිහට එක්කහු කරලා හොඳට තව බෝල් එකකට මීට වැඩිය ලොකු සයිස් තෙල් චුට්ටක් දාගන්න. දාලා මෙහෙම වටේ ගාගන්න. දාලා මේ අනාගත්ත මෝලිය රවුමක් මෙහෙම බෝලයක් ෆෝම් කරලා මේකේ තියලා රෙදි කෑල්ලක් තෙමලා උණු වතුරෙන් නම් වැඩි හොඳයි. උණු වතුරෙන් තෙමලා හොඳට මිරිකලා මේක වහන්න. එහෙම රෙදි කෑල්ලක් ගන්න බැයි නම් ක්ලින් රැප් එකක් වුණත් කමක් නැහැ. හැබැයි සීල් වෙන්න හොඳට වහන්න ක්ලින් රැප් නම්. කළා ටිකක් රස්නේ තැනකින් තියලා තියන්න. එතකොට මේක කොහොමද පැයක් එකහමාරක් වගේ තියන්න ඕන. එතකොට මේ ඩෝ එක මේ වගේ ඩබල් සයිස් වෙලා තියෙයි. ඊට පස්සේ මම පෙන්නන්නම් කොහොමද පීට්සා එක හදාගන්නේ කියලා.
දැන් අපි පීට්සා ෆිලිං එක හදාගන්න. මේක චිකන් දාලා හදන ෆිලිං එකක්. මං ඔක්කොම කපලා තියෙන්නේ. ඒකට අවශ්‍ය වෙනවා චිකන් පොඩියට කපාගෙන, ලූණු මං පොඩි සයිස් එකකට කපාගෙන තියෙනවා දිගට, සුදු ලූණු ටිකක්, බෙල් පෙපර්, කොළ පාට බෙල් පෙපර්, ලුණු, ගම්මිරිස්, ඔරෙගනෝ, ඔලිව් ඔයිල් හරි නෝමල් තෙල් හරි කමක් නෑ. මේක ටිකක් රත් වෙනකොට ඔලිව් ඔයිල් මේස හැන්දක් විතර දාගන්න. මේක ඉස්සෙල්ලා මං මස් ටික බැද ගන්නවා. ලුණු තේහැනි භාගයක් විතර, ගම්මිරිස් තේහැනි කාලක් විතර. මස් ටික හොඳට බ්‍රවුන් වෙන්න දෙන්න. ඇතුලේ ගොඩ තැම්බුන් නැති වුණාට කමක් නැහැ. මොකද අපි කුක් වෙන්න ඕනේ. නමුත් වැඩි වෙලා තැම්බෙන්න ඕනේ නැහැ. මොකද oven එකට කිල්න් එකට දාපුවාම ආයෙ එතනදිත් හීට් එකක් වෙනවා. දැන් අපේ මස් එක බැදිලා ඇති. මේක තෙල් ටික භාජනයේ තියෙන්න ඇරලා මස් ටික ඩ්‍රේන් කරලා අයින් කරගන්න. හරි, මේ මස් එකෙන් උත් ඔයිල් ටිකක් ඇඩ් වෙලා තිනවා. ඉතින් ආපහු අපි වෙන තෙල් දාගන්න නැහැ. මස් එකේ ෆැට් එක තියෙන නිසා. මේකටම සුදු ලූණුයි දාගෙන පොඩ්ඩක් වෙලා වැද ගන්න. ලූණු ටික පොඩ්ඩක් අර පාට වෙනස් වෙගෙන එනකොට බෙල් පෙපර් ටික දාගන්න. ඔරෙගනෝ තේහැඳි භාගයක් විතර දාගන්න. ගොඩක් දාන්න එපා. මිනිත්තුවක් විතර මේක කුක් වෙනකොට අපි අර බැදගත්ත මස් ටික දාගන්න. බෙල් පෙපර් එකේ පාට වෙනස් වෙනකන් තියාගන්න එපා. ඒකේ කොළ පාට ඒ විදිහටම තියෙන්න දෙන්න. මම හිතනවා දැන් මේක ඇති කියලා. මේ ඇවිල්ලා එක ෆිලිං එකක්, chicken and bell pepper. අපි මේ ප්‍රෝග්‍රෑම් එක කරන්නේ නුවරඑළිය ලිටල් ඉංග්ලන්ඩ් කොටේජස් වල පේඩ්‍රෝ බාන් එකේ. ඒ හින්දා අපිට කිල්න් එකේ ෆැසිලිටි එක තියෙනවා. අපි වේලාසනින් හදාගත්ත පීට්සා ඩෝ එක මං රයිස් වෙන්න තිබ්බා. ටිකක් වැඩිපුර වෙලා ගියා, පැය දෙකක් විතර. මොකද මේ සීතල නිසා. ඒ වුණාට ඔයගලන්ට පේනවා අපි පටන් ගත්තේ අර පොඩි ඩෝ එකෙන්. දැන් ඒක almost triple. ඉස්සෙල්ලා දැන් මෙහෙම බය වෙන්න එපා. මේක අල්ලපු ගමන් ආයි බහිනවා. නමුත් ඒක ආයි රයිස් වෙනවා oven එකේදී. මේක අපි work surface එකකට පිටි ටිකක් දාලා මේක ගන්න. මේක equal කෑලි 3කට වෙන් කරගන්න roughly අතේ හුරුවට. මොකද මං කිව්වනේ අර 3 විදිහකට පෙන්නනවා කියලා. මට ලේසි විදිහ තමයි රෝලින් පින් එකක් අරගෙන රෝල් කරන එක. නැත්තම් මේක අතෙන් මෙහෙම කරලා ස්ට්‍රෙච් කරගන්නත් පුළුවන්. ටිකක් වෙලා යනවා. මං රෝල් කරලා පෙන්නන්න. හොඳට පිටි තවර ගන්න. මොකද ඇලෙන්න දෙන්න එපා. ඔයගලන්ට හදිසියක්වත් රෝලින් පින් එකක් නැත්තම් අතෙන් රෝල් කරගන්නත් බැයි නම් ලොකු බෝතලයක් ගන්න. වීදුරු බෝතලයක් අරගෙන රවුම් රෝල් කරගන්න. මේක රෆ්ලි අඟල් 10ක 12ක විතර ඩයමීටර් එකක් තියෙන රවුමක් රෝල් කරගන්න. රෝල් කරන ගමන්ම ෂේප් එක පොඩ්ඩක් හදාගන්න. හැම වෙලාවම රෝල් කරලා ටිකක් උස්සලා බලන්න යට ඇලිලාද කියලා. එහෙම ඇලෙන ගතියක් තියෙනවා නම් තව පිටි ටිකක් දාන්න. මේක ඔයගලන්ට ඕන සයිස් එකට වැඩි චුට්ටක් ලොකුවට ගන්න ඩයමීටර් එක. මොකද ටිකක් හැන්ඩල් කරනකොට ආයි ඇකිලෙනවා. මම අද හදන්නේ මේ තින් ක්‍රස්ට් එකක් නෙමෙයි,
thick crust එකක් තියෙන pizza එකක්. ඉතින් අර ගොඩාක් තුනියට ගන්න. අපි මේකට මම කරන්නේ tomato sauce උයි tomato puree දෙකම mix කරනවා. mix එකක් දානවා. ඔයගොල්ලෝ ඕනනම් bowl එකකට වෙනම mix කරගන්න. එහෙම නැත්නම් මේකෙම දාලා හැඳි දෙකක් විතර මම brush එකක් use කරනවා. මේක පොඩ්ඩක් mix කරලා හොඳට ගා ගන්න මේක. අයිනටම යන්න එපා. පොඩි gap එකක් ඉතුරු කරන්න. නැත්නම් කර වෙන්න බලනවා බේක් වෙනකොට. හරි මේ විදිහට ගා ගන්න. මේ ඇවිල්ලා mozzarella shredded mozzarella මේක හොඳට spread out කරලා දාගන්න. පුළුවන් තරම් evenly spread කරලා දාගන්න. මේකට අපි අර හදාගත්ත chicken filling chicken topping එක දානවා. ඒකත් හොඳට spread කරලා මේකට මං basil fresh basil තියෙනවා නම් වැඩි හොඳයි. මට ඒ වුණාට අද හොයාගන්න බැරි වුණා. ඒ හින්දා මං dried basil අරගෙන පොඩ්ඩක් උඩින් sprinkle කරනවා. ඒත් එක්කම olive oil. olive oil මේ සැහැන්දක් විතර හොව දෙකක් එහෙම උඩින් දාගන්න. දැන් අපි මේක kiln එකට දාමු. මෙහි ඉන්න assistant chef ඇවිල්ලා මට උදව් කරයි. සදුෂන් දැන් මේ පීට්සා එක oven එක ඇතුළට දානවා. වැඩි වෙලා අර මේකේ තියන්න බෑ ඒක ඇලෙනවා. ඒ හින්දා ඉක්මනට දාගන්න ඕන. පීට්සා කටර් එකකින් කපා ගන්න. පිහියෙන් කපන්න පුළුවන්. ඒ වුණාට ටිකක් කරදරයි. මගේ ප්‍රෝග්‍රෑම් එක ඔයගලන්ට ප්‍රයෝජනයක් වුණා නම් like කරන්න, subscribe කරන්න, යාළුවොත් එක්ක share කරන්න.